Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම යන්නේ ඔයගොල්ලෝ අතර ගොඩක් ජනප්‍රිය නැති ඒ වුණාට දකුණු පළාතේ ගොඩක් ජනප්‍රිය ඒ වගේම ගොඩක් විනෝදකාමී කෑමක් හදන්න. ඉතින් අපි මේ රස කැවිල්ලට කියන්නේ උඩ බැලුම් කියලා. මේකට උඩ බැලුම් කියන නම යෙදিলা තියෙන්නේ. මේක අපි කන්න ඕනේ උඩ බලාගෙන. මොකද මේකේ පිරවුමක් තියෙනවා. ඒක සාමාන්‍ය විදිහට කන්න ගියොත් බිම හැලෙනවා. ඒ නිසා අපි මේක උඩ බලාගෙන කන්න නිසා උඩ බැලුම් කියනවා. ඒකයි මම කියන්නේ මේක ටිකක් විනෝදකාමී කෑමක් කියලා. ඉතින් මම මුලින්ම සඳහන් කරා මේක දකුණු පළාතට ආවෙනික කෑමක් කියලා. ඒ නිසා ගොඩක් දිනෙකට මේකේ රෙසිපි එක හොයාගන්න අපහසුයි. ඉතින් මම ගොඩක් දිනෙකට මේක දැනගන්න ඒ වගේම මේක අපින් ගිලිහි නොයන්න ඕගොල්ලන්ට මේ රෙසිපි එක කරලා පෙන්නන්න හිතුවා. ඉතින් අපි බලමු මේ පහසු රසවත් ඒ වගේම විනෝදකාමී උඩ බැලුම් කොහොමද හදන්නේ කියලා. උඩ බැලුම් වල පිටකවරය හදාගන්න අපිට හාල් පිටි අවශ්‍ය වෙනවා. මම මෙතන ග්‍රෑම් 125ක් හාල් පිටි අරගෙන තියෙනවා. ඒ වගේම පාන් පිටි ග්‍රෑම් 80ක් අරගෙන තියෙනවා. ඊළඟට මේ ටික අනා ගන්න ඔකු පොල් කිරි කොප්ප භාගයයි මේ සැඳි දෙකක් වගේ අවශ්‍ය වෙනවා. ඊට අමතරව බේකින් පවුඩර් තියැඳි 1 කාලක් සහ ලුණු පිංච් එකක් අරගෙන තියෙනවා. සුපුරුදු විදිහටම ඔයාලට පහසු වෙන්න වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහාට තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. මම මුලින්ම කරන්නේ මේ වගේ පෙනේඩයක් අරගෙන ඒකට හාල් පිටි, පාන් පිටි, ලුණු, ඒ වගේම බේකින් පවුඩර් ටික දාගන්නවා. ඊළඟට මේ ඔක්කොම මේ විදිහට හොඳින් එකවරක් හලා ගන්න ඕනේ. දැන් මම කරන්නේ මේ පිටි මිශ්‍රණයට පොල් කිරිකින් ටිකෙන් ටික දැම්මමින් හොඳින් අනා ගන්න එක. අපි මේ අනාගන්න ඩෝ එක දිය නැති ඝන ගතිය ඩෝ එකක් වෙන්න ඕනේ. ඒ වගේම අතට හොඳ මෘදු ගතියට දැනෙන ඩෝ එකක් වෙන්න ඕනේ. මෙතෙන්දී පිටි වර්ගයේ අණුව අවශ්‍ය වෙන පොළගේ ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා පරිස්සමෙන් ටිකෙන් ටික දැමමින් අනා ගන්න. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එක බලන්න ඔය ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරන්න නම් විතර මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඩෝ එක අනාගෙන එකකින් කොටසක් මේ විදිහට අතට අරගෙන පැතලි කරලා බලන්න. මේ විදිහට ඉරිතලා නැතුව ගොඩක් හොඳින් පැතලි වෙනවා නම් මේක අදාළ පදමට අනාගෙන ඩෝ එක මේ වගේ ඝන ගතිය තියෙන ඒ වගේම අතට හොඳ මෘදු ගතියට දැනෙන හොඳ ඩෝ එකක් වෙන්න ඕනේ. දැන් මම කරන්නේ මේක මේ විදිහට උඩින් කවර් කරලා පැය දෙකක් පිපෙන්න පැත්තකින් තියෙනවා. පැය දෙකකින් පස්සේ මම ඩෝ එක එළියට ගන්න යන්නේ. ඔගොල්ලෝ පේනවා ඇතින් ඩෝ එකේ කලින්ට වඩා හොඳ මෘදු ගතියක් ඇවිත් තියෙනවා කියලා. දැන් මම කරන්නේ මේ ඩෝ එක මේ විදිහට කොටස් දෙකකට කපා ගන්නවා. ඊළඟට එක කොටසක් උඩින් වහලා පැත්තකින් තියලා ඊගව කොටස මේ විදිහට හොඳින් බෝල කර ගන්නවා. දැන් මේ ඩෝ එක මේ විදිහට හොඳින් පැතලි කරගෙන ඊළඟට රෝලින් පින් එකෙන් මේ විදිහට හොඳින් තුනී කර ගන්න ඕනේ. ඔයාලට මේ වැඩේට රෝලින් පින් එකක් නැත්නම් හිස් රවුම් බෝතලයක් අරගෙන ඒකෙන් මේ විදිහට පැතලි කර ගන්න පුළුවන්. ඩෝ එක මේ වගේ දෙපැත්ත දැම්මමින් හොඳින් තුනී කර ගන්න. මේක කොටු හැඩයට තුනී කරගත්තොත් ගොඩක් හොඳයි. අපි මේක සාමාන්‍යයෙන් මිලිමීටර් 1කට වඩා චුට්ටක් වැඩියෙන් ඝනකමට හිටින්න රෝල් කර ගන්න ඕනේ. දැන් මම කරන්නේ මේක මේ විදිහට කොටු හැඩයට කපා ගන්නවා. එතකොට රවුම් විදිහට ඕන මාකයි රවුමක් තියලා ඒ හැඩයට කපා ගන්නත් පුළුවන්. මේ විදිහට තරමක පොඩි කොටු කපා ගන්න. දැන් අපිට මේ වටේ ඉතිරි වෙන කෑලි ආයෙ එකතු කරලා ආයෙත් මේ විදිහට රෝල් කරලා කෑලි කපා ගන්න පුළුවන්. ඉතින් කෑල්ලක් ඝනකම මෙන්න මේ ප්‍රමාණයට තමයි තියෙන්න ඕනේ. ඔයාලට පේනවා ඇති පැහැදිලිව. ඊළඟට අපි කරන්න ඕනේ මේක හොඳින් රත් වෙච්ච තෙල් එක දාලා හොඳින් බැද ගන්න එක. මේ විදිහ මගේ ඔයිල් එක හොඳින් රත් වෙලා තියෙන්නේ. මම දැන් එකින් එක දාලා හොඳින් බැද ගන්නවා. උඩ බැලුම් කවරය මේ විදිහට තෙලෙන් උඩට එද්දි හැන්දෙන් මේ විදිහට තට්ටු කරන්න. එතකොට මේක හොඳින් පිම්බිලා එනවා ඔයාලට පේනවා ඇති. මෙතෙන් තෙල් එකේ රස්නේ ගොඩක් වැඩි වුණත් රස්නේ ගොඩක් මදි වුණත් මේක මේ විදිහට හොඳින් පිම්බිලා එන්නේ නැති වෙනවා. ඒ නිසා වඩ එකක් දෙකක් බදිද්දී තේරෙයි තෙල් එකේ රස්නේ කොහොමද තියාගන්න ඕනේ කියන එක. උඩ බැලුම් කවරේ මේ විදිහට තෙලේ දෙපැත්ත හරවමින් බැදලා කවරේ සාමාන්‍ය ඝන ගතියට ආවට පස්සේ තෙලෙන් ඉවත් කර ගන්න ඕනේ. සාමාන්‍ය යාන්තම් රන්වන් පාටක් එනකන් තියාගන්න. මෙතෙන්දී එක කවරයක් දාලා හොඳින් පිඹුනාට පස්සේ තමයි ඊගාව එක දාන්න ඕනේ. මොකද සමහර වෙලාවට හැන්දෙන් මෙහෙම තට්ටු කරේ නැත්නම් මේක පිඹෙන්නේ නැති වෙනවා.
මේ වගේ හොඳින් පිම්බිලා යාන්තම් රන්වන් පාටක් එද්දි අපිට ලිපෙන් ඉවත් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට හොඳින් පිම්බිලා යාන්තම් රන්වන් පාටට තමයි අපි උඩ බැලුම් කවරේ තියෙන්න ඕනේ. ඔයාලට පේනවා ඇති. ඉතින් සමහරක් වෙලාවට ඔයා තෙරෙත් දාන උඩ බැලුම් කවරය මේ වගේ පැත්තක් පිම්බිලා ඉතිරි පැත්ත පිම්බෙන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. එහෙම වෙන්න හේතුව පිම්බෙන්නේ නැති පැත්ත එක්ක ඝනකම වැඩි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඝනකම මදි වෙන්න පුළුවන්. ඒ නිසා ඔයා හොඳින් බලන්න ඔයාගේ උඩ බැලුම් කවර වල තියෙන්න ඕන ඝනකම කොච්චරද කියන එක. ඔයා කීපයක් බැදගෙන යද්දි තේරෙයි ඔයාගේ උඩ බැලුම් කවරේ කොච්චරද ඝනකම තියෙන්න ඕන කියලා. අන්න ඒ මට්ටමට ඔක්කොම තුනී කරගන්න. ඉතින් මෙතන මම මේ විදිහට හදාගත්ත උඩ බැලුම් කවර ටික මම පාවිච්චි කර ප්‍රමාණ වලින් සාමාන්‍ය 30ක් 35ක් වගේ උඩ බැලුම් කවර හදාගන්න පුළුවන් වුණා. අල්පෙනදී හරිම ලස්සන පිම්බිලා ගොඩක් ලස්සන පාටට තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ විදිහට කවර ටික හදාගන්න. ඊළඟට අපි මේකට පිරවුමක් පුරව ගන්නවා. පිරවුමට අවශ්‍ය දේවල් තමයි මේ තියෙන්නේ. මේ පිරවුමට අපි පාවිච්චි කරන්නේ බැදපු මොන් ඇට, ඒ වගේම හකුරු, ඒ වගේම සෝකිරි. ඊට අමතරව යාන්ත්‍රයෙන් බැදගත්ත හාල් පිටි. මේ හැමදේම කෝප භාගය ගානින් ගත්තොත් ප්‍රමාණවත්. ඊට අමතරව පැණි කෝප කාලක් අවශ්‍ය වෙනවා. මෙතෙන් මම මුලින්ම කරන්නේ හාල් පිටි ටික, මොන් ඇට ටික, හකුරු ටික, ඒ වගේම සෝකිරි ටික මේ ඔක්කොම බ්ලෙන්ඩ් ජාර් එකක දාන් හොඳින් කොටා ගන්නවා. මේ කොටාගත්ත ටික මෙන්න මේ විදිහේ හොඳ පවුඩර් එකක් විදිහට තියෙන්න ඕනේ. ඔයගොල්ලෝ පේනවා ඇති. දැන් මම කරන්නේ පැණි එක මේ විදිහට භාජනයකට දාලා ඒක හොඳින් රත් කරගන්නවා. ඒ අතර පැණි තිබ්බ භාජනයට මම වතුර තෙහෙන දෙකක් විතර දාලා ඒකත් පැණිකට දානවා. පැණි එක මේ වගේ උතුරන මට්ටම එද්දි අපි ඒක ලිපෙන් ඉවත් කරගන්න ඕනේ. ඊළඟට පැණි එකේ මේ වගේ ටික ටික පිටි මිශ්‍රණයට දාලා සාමාන්‍යයෙන් ඝන නොවෙන්න කුඩු කුඩු වගේ හිටින්න මේක මිශ්‍ර කරගන්න ඕනේ. ඔයාලට අවසානයේ පෙනේ කොහොමද තියෙන්න ඕනේ කියලා. ඉතින් ඔයාලට මේ දේවල්ට අමතරව කජු ටිකක්, රටකජු ටිකක්, ඒ වගේම තල ඇට ටිකක් බැදලා මේ දේවල් එකතු කරන්නත් පුළුවන්. මෙන්න මේ විදිහ තමයි පිරවුම තියෙන්න ඕනේ. ඊළඟට උඩ බැලුම් එකින් එක අරගෙන ඉරටෝකින් හරි බාබකියු ස්ටික් එකකින් හරි මෙන්න මේ වගේ පුංචි සිදුරක් හදා ගන්න ඕනේ. දැන් හැන්දක ආධාරයෙන් මෙන්න මේ විදිහට උඩ බැලුම් කවරේ පුරව ගන්න ඕනේ. මෙතෙන් ඔයාලට මේ කවරේ පිරෙන්නම් පුරව ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් භාගයක් පුරව ගන්නත් පුළුවන්. ඒක ඔයයි කැමැත්ත අනුව කරගන්න. ඉතින් භාගයක් පුරව ගත්තොත් අවශ්‍ය වෙන පිරවුම් ප්‍රමාණය අඩු වෙනවා. ඔයාලට මෙතෙන්දී ඕනනම් මේකේ ලොකු කට් ටිකක් හදලා පැණි පොල් වගේ දෙයක් පුරව ගන්නත් පුළුවන්. උඩ බැලුම් කවරේ පුරවලා ඉවර වෙලා මේකේ උඩ තියෙන සිදුර අපේ පිරවුමේ මොකක් හරි ලොකු කෑල්ලක් අරගෙන වහගන්න පුළුවන් මේ විදිහට. මේ විදිහට අපේ උඩ බැලුම් කවර ඔක්කොම පුරව ගන්න ඕනේ. මේක ටිකක් වෙලා යන වැඩක්. ඒ වුණාට මේක හරිම රසවත්. ඉතින් මෙතන මම මේ විදිහට හදාගත්ත මගේ උඩ බැලුම් ටික ඇත්තටම මම මේක ජීවිතේ දෙපාරක් වගේ තමයි කාලා තියෙන්නේ මගේ කැම්පස් කාලේ. ඉතින් ඇත්තටම මේක හරිම රසවත්. ඒ වගේම මුලින් කිව්වා වගේ හරිම විනෝදකාමී කෑමක්. මම ඔයාලට ටිකක් කපලා පෙන්නන්නම් කොහොමද ඇතුළු තියෙන්නේ කියලා. ඉතින් ඔයාලත් මේ සිංහල අවුරුද්දේ මේ රසවත් උඩ බැලුම් හදලා රස බලන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.